වචන අකුරු වලට හැරවුණ ලස්සනම ලස්සන ආදරණීය ලෙටර් එකකුත් යනවා. ඔයා කෙනෙක්ට ස්පෙෂල් වෙන්න පුළුවන් ගිෆ්ට් එකක් හොයනවද? මල් දෙන එක හරිම ලස්සනයි. හැබැයි ඒ මල් ටික දවසකින් පර වුණොත් හිතට හරිම දුකයි නේද? ඒක නිසා මම අද ඔයාලට අරගෙන ආවේ වෙනස්ම අයිඩියා එකක්. ඉතින් ඔයාගේ ආදරණීයන්ට මෙන්න මේ වගේ ලස්සනම ලස්සන ෆ්ලවර් බොකේ එකක් දෙමුද? මේ ෆ්ලවර් බොකේ එක සාමාන්‍ය ෆ්ලවර් බොකේ එකක් නෙවෙයි. 100ට 100ක් හෑන්ඩ් මේඩ්. ඔයාලගේ ආදරේ වගේම හරි පරිස්සමින් මේ මල් හදලා තියෙන්නේ. මම කලින් කිව්වා නේද ආදරෙන් දෙන මල් පර වුණොත් හරිම දුකයි කියලා. ඉතින් මේ මල් කවදාවත්ම පර වෙන්නේ නැහැ. ඔයාගේ ආදරේ වගේම හැමදාම ළඟින් ඉන්නවා. මේ ෆ්ලවර් බොකේ එකත් එක්ක වචන අකුරු වලට හැරවුණ ලස්සනම ලස්සන ආදරණීය ලෙටර් එකකුත් යනවා. ඔයාගේ ආදරේ වගේම දිගටම තියෙන මතකයක් වෙලා ළඟින් ඉන්නවා. උපන් දිනයකට වගේම ඇනිවර්සරි එකකටත් පුංචි සර්ප්‍රයිස් එකකටත් හරිම සුදුසු තේරීමක්. ඔයා දෙන තෑග්ග කෙනෙක්ගේ හිතේ දිගටම රැඳෙන්න ඕනේ නම් මේක තමයි හොඳම තේරීම. ඔයාගේ විශේෂ මොහොතවල් තව තවත් විශේෂ කරගන්න ඉක්මනට අපිට කතා කරන්න. 078 70 47 302 කියන නම්බර් එකට දැන්ම කෝල් එකක් හෝ WhatsApp message එකක් දාන්න. ඉක්මන් කරලා ඕඩර් කරන්න. සීමිත ප්‍රමාණයක් විතරයි තියෙන්නේ. ඔයත් ඉක්මන් කරන්න.